අපි හැමෝම කොරෝනා වෛරසයෙන් ආරක්ෂා වෙන්න මුව ආවරණයක් පළඳිනවා. මුව ආවරණ නොතිබෙන්නට කොරෝනා මරණ සංඛ්‍යාව මීටත් වඩා ඉහළ යන්නට ඉඩ තිබුණා. වර්ෂ 1910 දීත් අද වගේම මුව ආවරණයක් මිනිසුන් පැළඳලා තිබෙනවා. මේ 1910 වර්ෂයේ චීනය. මේ ඔබ දකින්නේ මැන්චූරියානු වසංගතයෙන් පීඩා විඳින මිනිසුන්. චැන්චූන්, හාබින්, මුක්ඩන් නගරවලත් ඉතා දරුණු ලෙස වසංගතය පැතිරිලා. දකින මිනිසුන් කහිනවා. කැස්සත් සමග ලේ පිට වෙනවා. අවසානයේ මේ හැමෝගෙම උරුමය වුණේ මරණය. කිසිවෙකුටත් මේ රෝගයට හේතුවක් හොයාගන්නට බැරි වුණා. චීන රජය රෝග ව්‍යාප්තිය පාලනය කරන්නට විදේශීය වෛද්‍යවරුන්ගේ සහාය පැතුවා. මේ අතර වෛද්‍ය වූලියන් ටෙක් රෝගයට හේතුවක් සොයාගන්නට වෙහෙසුණා. ඔහු රෝගයෙන් මියගිය පුද්ගලයන්ගේ මල සිරුරු කපා පරීක්ෂා කළා. අවසානයේ මේ රෝගයට හේතුව බැක්ටීරියාවක් බව ඔහු සොයාගන්නවා. වසංගතය හටගෙන තිබුණේ බැක්ටීරියා නියුමෝනියාව ආසාදනය වූ ටර්බගන් මාමොට් සත්වයෙකුගෙන්. ටර්බගන් මාමොට් කියන්නේ මැන්චූරියාවේ ලොම් සඳහා දඩයම් කරන සතෙක්. කටුක ශීත මාසවලදී මාමොට් දඩයම්කරුවන් එක්රැස්වීම චීන අලුත් අවුරුද්දට සංක්‍රමණික සේවකයන්ගේ ගමන් බිමන් වැඩිවීමත් රෝග ව්‍යාප්තිය ඉහළ යාමට හේතුවක් වී තිබුණා. මේ වසංගත තත්ත්වයෙන් මිනිසුන් ආරක්ෂා කරගන්නට මුව ආවරණයක් පැළඳීමට පළමුවරට යෝජනා කළේ වෛද්‍ය වූලියන් ටෙක්. වෛද්‍ය වූලියන් ටෙක් නොසිටින්නට කොවිඩ්-19 රෝගයෙන් මීටත් වඩා පිරිසක් මිය යන්නට ඉඩ තිබුණා. වෛද්‍ය වූලියන් ටෙක් රෙදි මුහුණු ආවරණ පැළඳීම ප්‍රවර්ධනය කළා. වර්ෂ 1911 අප්‍රේල් මාසයේදී මුක්ඩන්හි පැවති ජාත්‍යන්තර වසංගත සමුළුව ඔහු විසින් කැඳවුවා. එය රෝග පාලනය පිළිබඳ ජාත්‍යන්තර විද්‍යාඥයින් කණ්ඩායමක් එක්කල පළමු අවස්ථාව බවට පත් වුණා. රෝගය පැතිරීම වැළැක්වීම සඳහා පුද්ගලික ආරක්ෂක උපකරණ භාවිතය ස්ථාපිත කිරීමටත් මේ සිදුවීම බලපෑවා. මැන්චූරියානු වසංගතය පිළිබඳ කතාබහකදී මුහුණු ආවරණය ලොවට හඳුන්වා දුන් වෛද්‍ය වූලියන් ටෙක් පිළිබඳව විශේෂයෙන් කතාබහට ලක් නොකළහොත් එය විශාල අඩුපාඩුවක්. මුහුණු ආවරණ නිරෝධායනය හඳුන්වා දුන් වෛද්‍ය වූලියන් ටෙක් උපත ලබා තිබෙන්නේ 1879 මාර්තු මස 10 වෙනිදා. මැලේසියාවට අයත් දූපතකයි ඔහුගේ උපත සිදු වුණේ. ඉගෙනීමට ඉහළ දක්ෂතා පෙන්නුම් කළ ඔහු වයස අවුරුදු 17 දී ඉමානුවෙල් විද්‍යාලයේ අධ්‍යාපනය ලබන්නට ශිෂ්‍යත්වයක් දිනාගන්නවා. එහි සාර්ථකව අධ්‍යාපනය හදාරලා ලන්ඩනයේ ශාන්ත මරියා වෛද්‍ය විද්‍යාලයට ඇතුළත්ව වෛද්‍යවරයෙකු වීමේ වාසනාව උදා කරගන්නවා. මොහු වෛද්‍යවරයෙක් විතරක් නෙමේ දක්ෂ පර්යේෂකයෙක්. ඒ වගේම දක්ෂ චිත්‍ර ශිල්පියෙක්. එපමණක් නෙවේ දරුවන් 7 දෙනෙකුගේ පියෙකු වීමේ භාග්‍යත් ඔහු ලබාගෙන තිබෙනවා. මේ ලෝකයට ඉරණම වෙනස් කළ වෛද්‍ය වූලියන් ටෙක් වර්ෂ 1910 ජනවාරි මාසේ 21 වනදා අවුරුදු 80ක් ආයු වළඳලා අවසන් ගමන් යනවා. තවත් මෙවැනිම වැදගත් වීඩියෝ නැරඹීමට එකතු වන්න අපි සමග සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඊළඟ තියෙන සීනුවත් ක්ලික් කරන්න.